ඇයි මොකද්ද ඔයාගේ ප්‍රශ්නේ? ඈ? මුරුක්කු ඕනේද? ඔයාට මුරුක්කු ඕනේ මට. මුරුක්කු ඕනද මග කෝටි හිටියට ඉතින්? ඕ නෝ ඉතින් ඔව්. කිටි මානික ඇයි? ඕ නෑ ඉතින් කිටි මෝනික ඌ බලන්න දැන් ඊරිසියාකාරයා ඇවිදින්නයි ඉන්නේ. ආයි කිටි. මොකද කිටි මානික දැක්කද කිටිය මග මානික් කිටි මානික අයි ඈ කිටි. ඕ නෝ ඉතින් මග මානිකටනේ ඉතින් මේ කිටි අනේ දැක්කද මට කරපු කිටිට බඩගිනි හැදිලාද ආවේ කිටි. අනේ මේ චූටි කිටි අනේ නම් මොග කිටි අනේ මේ අනේ මේ කිටි නේ මොග චානික. ඕ නෝ දැක්කද ඊර්ෂ්‍යාව තියෙන..